පොල් ගාන තැන බලන් ඉන්නවා. මට කරන්න හිතන්න මට ඈ පොල් ගාන තැන බලන් ඉඳලා පොල් ටික කන්න. පොල් ගෙඩියක් දැන් කීයද? පොල් ගෙඩියක් 150. මේ 150යි 160යි 180යි පොල් ගෙඩියක්. ගිහිල්ලා මේ මේ හරිද? ඒයි මේ යනවා මේ බලන මං දිහා. ඒයි මේ මං දිහා බලන ඔය බලන මොන තරම් පොල් කනවද කියලා. පුක මේ මේ පිටිපස්ස බිම අතුල්ලා අතුල්ලා යන්න වෙයි ඈ. අපි දන්නේ නෑ පොල් කාලා. ඔව් බිම දිගේ අතුල්ලා අතුල්ලා යයි පොල් කාලා. මේ ආ පොල් දිහා බලන් ඉන්නවයි. ඔව් පොල් දිහා බලන් ඉන්නවා. හොඳට රස කර කර කනවා දැන් ඈ. ඔව් බොහොම හොඳට රස කර කර කනවකෝ. ඔව් කට රහට. කට රහට කනවකෝ. ඔව් පොල්. අයින්ද මේ මොකද වෙන්නේ පිටිපස්ස අතුල්ලා අතුල්ලා යන්න තමයි වෙන්නේ. නේද? පොල් කාලා පිටිපස්ස අතුල්ලා අතුල්ලා තමයි යන්න වෙන්නේ ඊට පස්සේ. අනිත් ඒ පොල් ඝන පට්ට විදියට පොල් ඝන. ගස්වල තියෙන ගෙඩිය තියෙන්න දෙන්නේ නෑ, රිලව් විනාශ කරනවා. මෙයා ගෙදර ගාන ටිකත් කනවා. උයන්න ගාන ටික ඉඳගෙන. නේ මං දන්නේ. පොල් ගෙඩියක් බෙල්ලේ බඳිනවා දැන් ඔය ගමන. කියලා බාගත්තා.